බලන්නවා අපි බැලුවොත් ආණ්ඩු අපේ ආණ්ඩුව තමයි මුස්ලිම් ජනතාවට වැඩියෙන්ම වැඩ කරලා තියෙන්නේ ආණ්ඩුව මොකද එක්තරා අවස්ථාවක 28 දෙනෙක් හිටියා ඇමතිවරු මං ගාන බැලුවා ඇමතිවරු උපඇමතිවරු රාජ්‍ය ඇමතිවරු බලනකොට 28ක් ගානක් නැවත ගන්නේ අපි දන්නවා කාන්තක් කුඩියේදී 100 ගානක් වෙඩි තියලා මරද්දී මුස්ලිම් ජනතාව මැරෙව වෙලාවේ තිබිච්ච ආණ්ඩුව නිහඬ වෙලා හිටියා අපි ඒ ප්‍රදේශවල ඒ දවස්වල කුමුරට බහින්න පල්ලියට එන්නා මගේ යුගයේදී මම හමුදාව අනගර ගිහිල්ලා ඔවුන්ට ආරක්ෂාව දෙන්න එහෙමයි අපි ආරක්ෂා කරන්නේ පල්ලියට ගියත් හමුදා ආරක්ෂාව ඇතුළේ ඉඳලා එහේ යන්න බැරි තත්ත්වයක් තිබුණා එක් අවස්ථාවකදී කට්ටිය සේරුවාවිලට ආවා පල්ලෙහාට ගමාකරලා ඊට පස්සේ මම ගෙන්න කියලා ඒ කට්ටිය ආපහු නෝම්බි අල්ලන්න ඉස්සෙල්ලා ඔවුන්ව ආපහු ගිහිල්ලා පදිංචි කරා ඔවුන්ගේ ගම්බිම්වල මේක ඒ වගේ තමයි අපි ජාති ભેදයක් ආගම් ભેදයක් අපි සැලකුවේ නැහැ ඒ අපි අපේ දහමනුවත් අපිට බෑ එහෙම සලකන්න ඒකින්ද මං හිතන්නේ හැම ආගමකම තියෙන ඉවෙන්ට් එකක් breaking.lk